ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ රෙස්ටුරන්ට් විදියටම මේ කට්ලට් එකක් කොහොමද හදාගන්නේ කියලා. ඔයගොල්ලෝ දන්නෝ ඔයගොල්ලෝ කට්ලට් හදන්න ගියාම ගොඩක් ප්‍රශ්න මතුවෙනවා. එකක් තමයි මේ කට්ලට් එක බදිනකොට පැලෙනවා. එතකොට ගොඩාක් soft වෙන්න ගන්නවා. ඉතින් ওই වගේ කරුණු කීපයක් ඔයගොල්ලෝ මුහුණ දීලා ඇති. ඉතින් අද බලමු ඒ ඔක්කොටම විසඳුමක් හොයාගෙන මම හදා කියලා දෙන්නම් කොහොමද මේක අපි හදාගන්නේ කියලා. මේ හරියටම කට්ලට් එක. ඉතින් මේ හදන්නේ මේ මාළු කට්ලට් එක. ඉතින් මේ තියෙන්නේ අපි මේ මාළු වලට ඇත්තටම අරන් තියෙන්නේ මේ ටින් මාළු එක. නමුත් ඔයගලන්ට පුළුවන් බල මාළු හෝ කෙලවල්ල මාළු තම්බල හදාගන්නත් පුළුවන්. නමුත් මම මේක අද හදන්නේ මේ ටින් කරපු මේ ටින් මාළු වලින්. ඉතින් මේක ඇවිල්ලා මේ කෙලවල්ල මාළු. ඉතින් මේ විදිහට මතක තියාගන්න මේකේ වතුර ගතිය තියෙනවා. ඒ වතුර හොඳට මිරිකලා අරගෙන හොඳ බියලි ගතිය ස්වභාවයක් නැහැ තියෙන්න ඕනේ. ඉතින් මේ කට්ලට් එකක් හරියට හදා ගන්න ඕන නම් මතක තියාගන්න වතුර ගතිය තියෙන්න බෑ. ඒ වගේම තමයි මේ තියෙන්නේ මෙතන මේ අර්තාපල්. ඉතින් මේ අර්තාපලුත් ඔයාලට පේන එක සමානව අරන් තියෙන්නේ. ඔයගොල්ලන්ට ඉතින් මේක ඒ වගේ දෙගුණය කරගන්න පුළුවන්. එතකොට අර වැඩේ තියෙන්නේ මේක මාළු ගතිය අඩුයි. ඒතකොට අල ගතිය වැඩි. ඉතින් ඒක ඔයගොල්ලෝ දන්නේ නැති ඒක එහෙම උනම් පස්සේ රසය කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඒකත් මතක තියාගන්න මේ හයියට තියෙන්නේ මේකේ වතුර ගතිය නැහැ. හොඳට මේ මම තම්බගෙන ලුණු ස්වල්පයක් දාලා මම මේක තැම්බුවේ. ඒ තම්බලා මේක හොඳට වතුර බේරලා තමයි මම මේක පොඩි කරගෙන තියෙන්නේ. ඉතින් ඊළඟට වැදගත්ම එක තමයි ලුණු. ලුණු කපද්දිත් මතක තියාගන්න ඕනේ මේ රතු බඩ ලුණු එක හීනියට තරමට කපා ගන්න. ගොඩක් මහතර කපන්න එපා. මහතර කැපුවොත් මේක තැම්බෙන හොරයි. ඊට පස්සේ මේක බදිනකොට සමහරලාට එළියට එන්න පුළුවන්. ඒ වගේම තමයි අනිත් ඒවත්. මෙතන තියෙන ඉඟුරු තියෙනවා, කරපිංච තියෙන හීනට කපලා තියෙන්නේ. ඒ වගේම සුදු ලුණු තියෙනවා. ඊළඟට අවමිරිසුත් පොඩියටම කපාගෙන තියෙන්නේ. මේවා තැම්බෙනකොට තව ටිකක් පොඩි වෙලා යනවා. ඊළඟට ලුණු තියෙනවා. ඊළඟට අමු පහේ තියෙනවා. මම ස්වල්පයක් පාවිච්චි කරනවා. ඒ වගේම මිරිස් කුඩු තියෙනවා. ගම්මිරිස් තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා කහ කුඩු. ඉතින් මේ ටික තමයි ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන්නේ. මේ වගේ හට්ටියක් රත් කරගන්න. මේ ඊට පස්සේ මේ වගේ තෙල් ස්වල්පයක් දානවා. ටේබල් ස්පූන් 3ක් විතර. ඒ දාලා ඒක රත් වීගෙන එන්නේ හත්වල තියෙන්නේ. ඒ නිසා මම දැන් මේකට එකතු කරනවා ලුණු. මම කියන්නේ මේක හොඳට මේ තැම්බෙන්න ඕන. බාගට බාගන්න එපා. ඉතින් මේක ගොඩක් තම කීපයක් තියෙන මේක පරිස්සම් වෙන්න ඕන දේවල්. ඊළඟට සුදු ලුණු ස්වල්ප ඉඟුරු සමහර අය මේක දාන්නේ නැහැ. නමුත් මම මේක දානවා. මේ හරියට රසට හදා ගන්න ඕන නම් මේ සියල්ලම අපිට අනිවාර්යයෙන්ම එකතු කරගන්න යුතුයි. සියල්ලට අවශ්‍ය නම් කුරුඳු පොඩි දාන්න පුළුවන්. මතක ඇතුව කුරුඳු පොඩි යම් දැම්මොත් ඔයගොල්ලෝ මතක ඇතුව ඒ වයින් කරන්න ඕන. මේක හරි වැදගත්. නැත්තම් ඒක තියලා මේකදී මේ කැඩෙන්න පුළුවන්. දැන් හීනෙක කපාගෙන කරපීච ඊළඟට එන්සල් මම හීනෙක කලා ගත්තා මෙතන. ඒ කලාගෙන තියෙන්නේ. ඒ ටිකත් මම එකතු කරා. खराब निकल कमने निकल के अनिवार्य दान हो तो हम एक सुगंध තියෙන්නේ. මේ ටික හොඳට මේක කම්බෙන් හරි මේක ඉතින් මම මේ කරි පවුඩර් බොහොම ස්වල්පයක් මතක තියාගන්න. මේ පොඩි ටච් එකක් විතරයි මතක තියාගන්න. ඒක නොදැම්මට කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඒක ඊළඟට මිරිස් කුඩු ඒ වගේම ස්වල්පයක් ගොඩාක් මේක දෙවිල කරන්න එපා කට්ලට් එක. එතකොට මේ කන්න බෑ. නමුත් පොඩි දෙවිල ගතියකුත් තියෙන්න ඕනේ. නමුත් අපිට ඒක ගම්මිරිස් වලින් කරන්න පුළුවන්. නමුත් මම ස්වල්පයක් එකතු කරලා තියෙනවා. ඒ වගේම තමයි කහ කුඩු ස්වල්පයකුත් මේක එකතු කරනවා. මේක දැම්මයි කියලාත් කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් මේක පෙනුම ඊළඟට රස ඒ ගුණය ඔක්කොම තියෙනවා. ඒකයි මම මේ විදිහට එකතු කරන්නේ. ඊළඟට ලුණු ස්වල්පයක් එකතු කරන ඒත් එකම ඊළඟට වැඩි කරගන්න එපා ලුණු. මතක තියාගන්න කට්ලට් වලට මේකද මේ අපි
අල වලටත් ලුණු තියෙනවා. ඊළඟට අපේ මේ මාළු වලටත් ලුණු ගතිය තියෙනවා. ඒක නිසා ඒ ගැන පරිස්සම් වෙන්න. මේක ටික දැන් තැම්බීගෙන ඉන්නේ. හොඳට නැට්ල මේ බැදිලා තියෙන්නේ. දැන් මම මේකට එකතු කරනවා අපේ මාළු ටික. ගින්දර බොහෝම අඩු කරන්න මේ වෙලාවේ. ගින්දර බොහොම අඩුවෙන් තමයි මේක කරන්නේ. නැත්තම් මේක අඩිය කර වෙන්න පුළුවන්. මේක හොඳට කවලම් කරන්න. මේක හොඳට කොම එකට මේ හොඳට කවලම් වෙලා තියෙන්න ඕනේ. ඊට පස්සේ අපි ගම්මිරිස් ඒ වෙලාවම තල්ලා ගම්මිරිස් දාන්න පුළුවන් නම් තමයි වඩාත්ම යෝග්‍ය මේ වගේ කට්ලට් එකකදී. මොකද ඒ රසය වැඩි වෙනවා. ඒක කළා බලන්න ගොඩාක් ඒකේ ලොකු වෙනසක් තියෙනවා. මම මේ වෙලාවේ මම තලාගෙන තිබුණේ. දැන් මම ඒක තමයි එකතු කරන්නේ. ඒක බල්ලා අඩුපාඩු ඔයගොල්ලෝ දාගන්න. දැන් ගින්දර ගොඩක් අඩුවෙන් තියෙන්නේ. මොකද මට මේ බලන පේන්නේ නැති මේ අඩිය කර වෙන දෙන්න එපා. මේක හොඳට කවලම් වෙන්න තියෙන්නේ. මොකද අපිට අවශ්‍ය ටික ඔක්කොම හොඳට මේ බැදිලා තියෙන්නේ. දැන් මාළුත් එක මේක හොඳට කවලම් වෙන්න තියෙන්නේ. ඊළඟට මම මේක දැන් හොඳට මේ කවලම් වෙලා තියෙන්නේ. දැන් මම මේකට එකතු කරනවා මේ තම්බා ගත්ත මේ අර්ථාපල් ටික. ඒකල මේක හොඳට කවලම් කරගන්න. මතක තියාගන්න මේකේ තියෙන ප්‍රධානම දේ තමයි මේකේ මේ තිත ගතිය තියෙන්න බෑ. හොඳට වේලිච්ච ගතියක් තමයි තියෙන්න ඕන. හේතුව කට්ලට් එකක් අපි රෝල් කරද්දී හොඳට හයියට තියෙන්න ඕන. ගොඩක් සොෆ්ට් එකට තිබුණොත් වෙන්නේ ඒක ඔයගොල්ලන්ගේ බදිද්දී පුපුරන්න පුළුවන්. නමුත් ඒක විතරන්නේ පුපුරන්න ගොඩාක් හේතු කීපයක් තියෙනවා. මම පුළුවන් වෙලා මේක දවල් කියලා දෙන්නම්. දැනට මේක හොඳට වියලි ගතියට තියෙන්න ඕනේ මේ මිශ්‍රණය. මේකේ තෙත ගතිය තියෙන්න බෑ. ගොඩාක් තෙත ගතිය. නිසා මේක හොඳට කවලම් වෙලා ගින්දර යාන්තම් අඩු ගින්නෙන් මේක හොඳට කලම් කරගන්න. ඊළඟ මේක හොඳටම මේක වේලන ගානටම මේක මම මේ හිඳව ගත්තා. ඊට පස්සේ මම මේකට තව ගම්මිරිස් කුඩු ස්වල්පයක් දාන්න ඕන මේකට. මොකද ගම්මිරිස් කයි තව මදි. ඉතින් මේකට කට්ලට් එක හොඳට තියෙන්න එපා ගම්මිරිස් ගතිය. ඒක නිසා දැන් මේ තාලා මේ කවලම් කරා. ඉතින් මම දැන් මේක ඩිපොන් මම නිව්වා. දැන් මේක ටිකක් මේ නිවෙන්න අරින්න ඕන. මොකද අපිට මේ රස්නේ පිට මුකුත් කරන්න බෑනේ. මේක ගුලි කරගන්න. ඉතින් මම මේක පැත්තක් වෙලා නිවෙන්න අරනවා. නිවෙන්න අරන ගමන් මම ඊට පස්සේ මේක අපි මේක කෝඩ් කරගන්න ඕනේ. පස්සේ ඒක අපි ඒක හදාගමු. අවශ්‍ය කරන ටික. මොකද අපිට බ්‍රෙඩ් ක්‍රම්ස් අවශ්‍යයි. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා බිත්තර සාරුව. ඉතින් ඒ ටික මම ඒ අතරේ හදාගන්නවා. ඉතින් මේ තියෙන මගේ මිශ්‍රණේ ඊළඟට මම ලෑස්ති කරන් තියනවා මෙතන මේ බිත්තර දෙකක්. ඊළඟට ඔයගලට ඕන වතුර ස්වල්පයක් දාන්න පුළුවන්. නැත්නම් මේකට පිටි පොඩ්ඩක් දාන්න පුළුවන්. නමුත් මම පිටි මොකුත් දාන්නේ නැතුව මම නිකන් මේ කරන්නේ. මේක හොඳට මම මේක මික්ස් කරගත්තා, බීට් කරගත්තා මේ විදියට. ඒ හොඳටම ඇති වතුර ස්වල්පයක් ඕන දාන්න පුළුවන්. බිඳුවක් විතර ස්වල්පයක් විතර ටේබල් ස්පූන් දෙකක් විතර වගේ ප්‍රමාණය. ඊට පස්සේ හොඳට හීනට ගත්ත බ්‍රෙඩ් ක්‍රම්ස් මෙතන අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඒක හොඳට ෆයින් තියෙන තරම තමයි ඒකේ ෆිනිෂ් එක ලස්සන වෙන්නේ. ඊළඟට අපි ළඟ තෙල් තියෙනවා. ඉතින් මෙන්න මේක දැන් මම අද පෙන්නන්නේ ඔයගලන්ට මේ විදිහට මේ බෝල කරගන්න. මේක බෝල කරගත්ති කට්ලට් එකක් විදිහට අපි හදාගatti යම් කිසි දෙයක් මොන හරි මේකේ තියෙනවා නම් එළියට එන ඒ සියල්ලම අපි අයින් කරන්න ඕනේ. මොකද ඒක පසුව මේක එළිය බැදෙනකොට එළියට එන්න පුළුවන්. විශේෂයෙන් මේ වගේ කරපිංච වගේ පොඩි දේවල් තියෙනවා නම් ඒවා අපි අයින් කරගන්න. ඒක පැත්තකින් තියාගන්න ඕනේ. ඉතින් නැවතත් මේ වගේ හොඳට එක සමානක බෝල හදද්දි මත තියාගෙන එක සමාන වෙන්න ඕනේ. ඊළඟට හොඳට තද කරන්න ඕනේ. තද කළා මේ වගේ මතක තියාගන්න විශේෂයෙන් මම පර්සනලි කැමති කට්ලට් වගේ හදද්දි මේ වගේ මේ ඩිස්පෝසබල් ග්ලව්ස් එක පාවිච්චි කරනවා නම් විශේෂයෙන් මේක මාළු නිසා. නමුත් මේක
මම පාවිච්චි නොකරත් හදනවා ඉතින්. නමුත් ඒ හදන්න පුළුවන් නම් ඒ විදිහට ග්ලව්ස් එකක් දාලා වඩාත් උචිතයි. ඉතින් මෙන්න මේ වගේ හදාගන්න. ළඟට නැවත වතාවක් මේ විදිහට මේ වගේ බෝල කරගෙන මේ සියල්ලම එක විදිහට හදාගන්න. ඉතින් මොන හරි කෑලි වගේ තියෙනවා අතින් පොඩි කරගන්න. ඒත් එක්කම තමයි මේකේ වැදගත්ම තියෙන්නේ මේ වල මොන හරි එළියට එනවා නම් ඒ ඔක්කොම අයින් කරන්න. ඉතින් ඒක තමයි. ඉතින් අපි මේ විදිහට ඔක්කොම හදාගමු. ඉතින් අපි මේ විදිහට මේක ඔක්කොම ලෑස්ති. දැන් මේ බෝල කරලා ඔක්කොම තියෙන්නේ කට්ලට් එක. දැන් තියෙන්නේ මේ වගේ අතේ ගා ගන්න නැතුව අපි සාමාන්‍යයෙන් නම් ඔයගලන්ට පෙන්වන්නේ මම සාමාන්‍ය විදියට කොහොමද මේ ලීසින් කරගන්නේ කියලා ගෙදර. නමුත් අපි රෙස්ටුරන්ට් කරද්දී මීට වඩා වෙනස් විදියට කරන්නේ කිසිම දෙයක් අත ගන්නෙම නැහැ. නමුත් මම ඒ විදියට සමාන දෙයක් තමයි දැන් මේ කරන්නේ. මේ විදියට කට්ලට් එක මේ විදියට දාලා මේ විදියට කවලම් කරා. මේ විදියට ගත්තා. ඉතින් මේ අරගෙන ඉවරලා මීට වඩා ලොකු එකක් තියෙනවා නම් ඒත් කමන්නේ. මේ වගේ එක එක ඔයගොල්ලෝ ගෙදර ඉතින් කීපයයිනේ හදන්නේ. ඉතින් අපි නම් 300 හදනවා. නමුත් මේ වගේ මේකට දැම්මා. මේ බ්‍රෙඩ්ස් කම් එකට දාලා මෙතන මේ විදිහට කවලම් කරන්න. නැත්නම් අතින් මේ විදිහට කවලම් කරන්න පුළුවන්. නැත්නම් අපිට මේ විදිහට කරන් පස්සෙත් කවලම් වෙනවා. ඒ කවලම් වෙනන් පස්සේ මේ විදිහට මේක ගන්න පුළුවන්. මේ විදිහට තියන්න පුළුවන් අරගෙන. ඉතින් ඒ වගේ මේ කීපෙම අපි කරන්න පුළුවන්. මේ ඉතුරු එකත් මම කරනවා. මතක තියාගන්න බිත්තර සාරුවත් එක මේ කවලම් කරලා අපි මේ පාන් කුඩු වල දවටද්දී මතක තියාගන්න මේකේ තියෙන ඉස්ම ගතිය. කියන්නේ අපි කියන වතුර දියර ගතිය මේකට දාන්න එපා. එතකොට ඒකෙත් ලම්ප්ස් ගතියක් කැට කැට ඇදිලා මේකේ ඔක්කොම අපිට ගෑවෙන්න ගන්නවා මේ ඒ පොඩි පොඩි කැට ගතිය. ඉතින් එහෙම නොකරන්න ඔයගොල්ලෝ බලා ගන්න වග බලා ගන්න වතුර ගතිය දාන්න. ඉතින් මේ විදිහට මෙහෙම කරන්න පුළුවන් ෂේප් කරලා. ඉතින් අපි මේ විදිහට මේ පාන් කුඩු දවට ගන්නවා. ඒ වගේම නැවත වතාවක් මේක අපි දෙපාරක් මේක කෝට් කරන්න ඕනේ. ඒක හරි වැදගත් වෙනවා. එතකොට තමයි මේක හොඳට හයියට හිටින්නේ. ඉතින් මම මේ ටික ඉස්සෙල්ලා කරගෙන අපි දෙවෙනි වතාවටත් කරමු. ඊට පස්සේ අපි දෙවෙනි වතාවටත් මේ වගේම මේක හොඳට කෝට් කරනවා. බිත්තර සාරුව දැවටුවා. නැවත වතාවත් මේ විදිහටම ගන්න. මේ ගද්දි හොඳටම මිශ්‍රණයේ තියෙන කිසිම දියරක් එන්න තියන්න එපා මේකට. මේ විදිහට දාන්න. දාලා මේ විදිහට කවලම් කරන්න. මේක හරි ලේසි. මේ වගේ ඔයාලට එකපාරට 4-5ක් විතර දාගන්න පුළුවන්. දාලා මේ වගේ මේක ටොස් කරන්න පුළුවන්. ඒක කවලම් කරලා මේක ගනිද්දි පොඩ්ඩක් බලන්න අතින් ෂේප් කරලා ෂේප් එක හදලම වගේ ගන්න. මේක හොඳට හයියට තියෙන්නේ. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. මේ වගේ මේ ටික සියල්ලම මේ වගේ කෝට් කරගන්න. ඉතින් මම ඔක්කොම මේ කට්ලට් ටික හොඳට මේ පාන් කුඩු දවටල ඔක්කොම ලෑස්ති. දැන් මම තෙල් එක රත් වෙනවා. මතක තියාගන්න තෙල් එක ගොඩාක් රත් කරගන්න එපා. අපිට පුළුවන් ඕන මේක රස්නේ බලන්න පුළුවන්. නැත්තම් මේ වගේ පාන් කුඩු කීපයක් දාලා බලන්න මේක රත් මේනවද කියලා. ඔව් මේක තෙල් ටික ගන්නට මේ රත් වෙලා තියෙන්නේ. දැන් අපි මේක මත තියන් ගැඹුරු තෙලේ බැදෙන්න ඕනේ. ඒක නිසා මම මේ විදිහට දාන කීපයක් 3ක් විතර දානවා. මොකද තාච්චි හැටියට තමයි දාන්න ඕනේ. ඒ දාලා මේ විදිහට ඔයගොල්ලෝ පේන ඇති ගින්දර චූට්ටක් වැඩි වගේ පොඩ අඩු කරගන්න. නැත්තම් කට්ලට් එක පාට වෙන විතරයි හරියට මේ වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ගැඹුරු තෙලේ තමයි මේක බැදෙන්න ඕනේ. එහෙනම් බැදෙනකොට තමයි ඒකේ පිනුම තියෙන්නේ. මතක තියාගන්න ඒක වඩා මුලින්ම දැම්මහම සමහරට පාට වෙනස් වෙන්න පුළුවන්. මේ විදිහට golden brown එකට මේක බැදෙන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඔයගොල්ලෝ පේනවා ඇති. මේ විදිහට බැදෙන්න ඕනේ. ඊළඟට තවත් කීපයක් අපි මේ වගේ බෙද ගන්නවා. මේ වගේ නැවතවත් බෙද ගන්න. ගින්දර හරි පරිස්සමෙන් පාලනය කරගන්න. මොකද හොඳට බෙදලා තියෙන්න ඕනේ. ඊට පස්සේ මේක පාට වෙනකොට පොඩ්ඩක් කවලම් කරන්න. ඒකල්ලා මේක හොඳට පාට වෙනකොට ගන්න. මොකද අඩු ගින්දරෙන් බැද්දොත් වෙන්නේ කට්ලට් එක පුපුරන්න පුළුවන්. ඒක තවත් හේතුවක්. මොකද ඇතුලේ තියෙන වතුර ගතිය ඔක්කොම එළියට ඇවිල්ලා ඒක පුපුරලා යනවා. ඒක නිසා ඒ ගැන හොඳට කල්පනා වෙන්න. මේ වගේ ගන්න. ඔයගොල්ලන්ගේ සද්දය එනවා. ඒ පාට ඉතින් මේ තමයි අද මම හදාගත්ත මාළු කට්ලට් එක. ඊටමත් තැකුම් කළ විදියට ඇවිල්ලා තියෙනවා. හොඳට හයියට තියෙනවා. මොකද මම පාවිච්චි කරා අලුත්ම ඔයිල් එක. සමහර අය පාවිච්චි කරනවා බැදපු ඔයිල් තවත් ඒවා. ඒක නිසා ඒක වැදගත්ම වෙන්නේ තමයි හරි ඔයිල් එක පාවිච්චි කරන අලුත්ම නැවුම් ඔයිල් එකක්. අපිට මේ විදියට
හරි ෆිනිෂ් එකකට හදාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අද බලාගත්ත කොහොමද මේ අපි මේ මාළු කට්ලට් හදාගන්නේ කියලා. තාමත් හරි ලේසි හදාගන්න. ඉතින් කියපු දේවල් පොඩ්ඩක් අනුගමනය කරලා සමහරට ඔයගොල්ලෝ දන්නවා ඇති මේක මීට කලින් හදලා ඇති. නමුත් මේකේ යම් කිසි දෙයක් ඔයගොල්ලෝ දැනගත්තා නම් ඒක මගේ සතුටක්. ඔයගොල්ලෝ යමක් දෙයක් ඉගෙන ගත්තා නම් නැවතත් මෙවැනිම අලුත් වීඩියෝ එකකින් හම්බෙනතුරු අපි ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.